everyone, Kill the Pelican Artic by Devmin YouTube channel in a brand new episode of Artic. අද අපි කතා කරන්නේ YouTube එකේ තියෙන වීඩියෝ එකක් ඉතාලි මලේසියෙන් කොහොමද එක්වන්ට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඕගොල්ලන්ට එක සයිට් එකක් අවශ්‍ය වෙනවා. ඒ සයිට් එකේ link එක පහත description එකේ ඇති. ඒ සයිට් එකට ගිහින් ඕගොල්ලන්ට YouTube වීඩියෝ එකේ link එක copy කරලා paste කරලා ඒක ඩවුන්ලෝඩ් කියන බටන් එකට click කරපුවාම ටික වෙලාවකින් ඩවුන්ලෝඩ් වෙලා ඕගොල්ලන්ගේ gallery එකට save වෙනවා. නැත්තම් ඕගොල්ලන්ට Chrome browser එකට ගිහින් download YouTube videos කියලා search එකක් දෙන්න. ඒකේ එන පළවෙනි නම save for net කියන site එක එක සැරයක් උඩ click කරන්න. ඊට පස්සේ save for net site එක ගිහින් ඉස්සල QR game link එක copy කරලා එතන paste දාලා download දෙන්න තියෙන්නේ. ටික වෙලාවකින් ඕගොල්ලන්ගේ gallery එකට save වෙලා ඇති. මම ඔක්කොම මං screen record එකකින් පැහැදිලි කර දෙන්න. ඕගොල්ලන්ගේ ලැප් එකට phone එකට desktop එකට නැත්නම් tab එකට ඒ තුනෙන් හතරෙන්ම download කරගන්න පුළුවන්. මාව subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න පුංචි bell icon එක click කරලා අමතක නොකර යන්න. එහෙනම් like button එකට click කරන්න. එතකොට තමයි කට්ටියට feature වෙන්නේ. Share කරන්න මේ video එක ඕගොල්ලන්ගේ යාළුවෙක්ට වැදගත් වෙනවා නම් මම මේ ඔක්කොම කියපු දේවල් ඕගොල්ලන්ට screen record එකකින් පැහැදිලි කරලා දෙන්න. එහෙනම් දැන් යම් video එකට. यदि आलने मामा आदर අලුත් brand new episode එකකින් එක්වන්ට හමුවෙමු. මේකේ host Devmin Mama.